අද දවසේ මම ඔබවහන්සේ මේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ ලෝකේ ජීවත් වෙන ආදරණීය මිනිස්සුන්ට මේ ආදරණීය මිනිස්සුන් නෑබෑ කියන වචන ජීවිතේ නැති කියාගන්න බැරි තරම් වේදනාවක් අනියම හිතින් විඳින මේ මී පොළවට සාරය දෙන මේ සාරවත් යාම මේ මී පොළව පෝෂණය කරන පෝෂණවත් යාම මේ ලෝකේ යම් කිසි මිනිසෙක් ධර්ම වේදනාවක් විඳිනවාද ඒ සියලු වේදනා අතරින් ධර්මම වේදනාව විඳින තමයි යාම මේ අත්පා හතර උඩින් දුම්රියක් යනකොට ඇති වෙන වේදනාවට වඩා වේදනාවක් දරුවේ පිළිකරක් යම්ම කෙනෙක් විඳිනවා. මොඩින් මේ ස්ත්‍රියේ මොහෙන් පස්සේ ජීවත් වෙනවාද නැද්ද කියලා තීරණය වෙන තීරණාත්මක අවස්ථාව තමයි දරුවේ පිළිකරන අවස්ථාව. අම්මගේ ඇඟේ ප්‍රතිශක්තිකරණය අතිශයින් අඩු වෙනවා අම්මා ගර්භණී කාලේ. ඒක දරුවට හොඳයි. හැබැයි අම්මට බලන්න ජීව විද්‍යාත්මකවත් අම්මා දරුවා වෙනුවෙන් ජීවිතය අවදානම් දාගන්න. මේ අතෙන් නසූචි අරගෙන කනකොට ඒක වැළැක්වේ අම්මා. ඒ අම්මට වචනයක් හරි කිව්වොත් ඉන් සමන්ට ජීවිතේට බොහෝ අයහපත වෙනස පත් වෙනවා. ඒක නිසා තමන්ගේ ජීවිතේට සාපයක් වෙනවා. ඒ සාපේ වැදුනාට පස්සේ ඒකට විසඳුම් දෙන්න ඕනේ මත්ද්‍රව්‍ය වල නෙමෙයි. ඒකට විසඳුම් දෙන්න ඕනේ සිවිදිවි නසා ගැනීම වලට නෙමෙයි. ඒකට විසඳුම් දෙන්න ඕනේ ජීවිත නිකුරුණේ විනාශ කර ගන්න එකට නෙමෙයි. මේ මනුස්ස ලෝකේ අපි ඉපදුනාට පස්සේ අපිට වචන කතා කරන්න පුරුදු කළේ අම්මා. ඒ වචන හරි වචන කළේ අම්මා. තමන්ට වචන කතා කරන්න පුරුදු කරපු අම්මට ගැහුවොත් වැන්නොත් ඉන් රැස් වෙන විපාකයේ බරපතලයි. මේ මනුස්ස ලෝකේ කියන්නේ සුගතියක්. මේ සුගති ලෝකයේ තමන් මුලින්ම ආවව දැනගත්තේ අම්මා. අම්මර තිබුණා එක තීරණයකින් එක පෙත්තකින් අපේ මුළු ජීවිත රටාම වෙනස් කරන්න. එහෙම කරන මිනිස්සු නැද්ද? එහෙම කරන්න නීත්‍යානුකූලව වෙන්නේ දැන් නැද්ද? මේ මනුස්ස ලෝකෙට ඇවිල්ලා ගන්න උස්ම පොදක් පොදක් පාසා අපි අම්මට ණයයි. මේ මනුස්ස ලෝකෙට ඇවිල්ලා උස්ම ගන්න අම්මා අපට ජීවය දුන්න නිසායි. මේ අතෙන් ගුලි කරලා Tamanට ගාපු බත් කඩවල් ගන්න ඔයාලා කොච්චර ගණන් ඉගෙන ගත්තත් ඔයාලට ගණන් කරලා ඉවර කරන්න බෑ. මේ ලෝකයේ තියෙන ආදරණීය වචනේ අම්මා කියන අකුරුතුනේ ගැබ්බෙලා තියෙන ආදරය ගැන ඔයාලා කොච්චර විග්‍රහ කරත් ඒක විග්‍රහ කරලා ඉවර කරන්න බෑ. කවදාකවත් අම්මගෙන් අහන්න එපා ඇයි මාව මේ ලෝකෙට බී කරේ කියලා. මොකද ඒක අහන්න වචන පුරුදුකලේ අම්මා. ඒක අහන්න කොන්ද පණ තියෙන මනුස්සෙක් බවට ආව පත්කලේ අම්මා. අද දුක් විඳින තමන්ගේ අම්මගේ ජීවිතය එන දවසේ සැපවත් කරන්න ඔයාලට පුළුවන් වෙන්නේ. අද දුක් විඳින අම්මගේ ජීවිතයට හෙට දවසේ බෙහෙත් කරලා තරම් දෙන්න ඔයාලට පුළුවන් වෙන්න ඕනේ. අද පයින් යන අම්මව හෙට දවසේ වාහනයක එක්කයි යන්න ඔයාලට පුළුවන් වෙන්න ඕනේ. අද වැරේලි අඳින මැටි ගෙදර දුක් විඳින අහිංසක අම්මගේ ජීවිතය සැපවත් කරන්න ඔයාලට පුළුවන් වෙන්න ඕනේ. මතක තියාගන්න මේ ලෝකයේ දවස ඔයා අසරණ වෙච්ච දවසට ඔයා ආදරේ කරපු එක මනුස්සයෙක් ආදරේ කරන එක මනුස්සෙක් මේ විශ්වයේ මොහේ ජීවත් වෙන්නේ. මේ පිරිසු ආදරේ